හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ හයිලැන්ඩ් අයිස්ක්‍රීම් එක. මේක මේ අලුත් වෙලා තියෙන්නේ දැන්. ඉස්සර එක වගේ නෙමෙයි, මේ අලුත් පැකේජින් එකේ එන්නේ අලුත් මේ බොක්ස් එක වෙනස් කරලා ඒගොල්ලෝ දැන් රවුන්ඩ් බොක්ස් එකට දාලා තියෙන්නේ දැන්. හරි. ඉතින් අපි බලමු මේකේ පැකේජින් එක විතරද නැත්නම් රසත් වෙනස් වෙලාද කියලා. ඉතින් ඕපන් කරන්න තියෙන්නේ. මේ පාට නම් අර කලින් වගේම තමයි. අපි දාගමු මේක. ඒක දිය වෙලා නේ. දිය වෙලා නෑ, ක්‍රීම් එක තියලා තියෙනවා. අර මැජික් අයිස්ක්‍රීම් ඒවට වඩා මට මේක රහයි, හයිලැන්ඩ් අයිස්ක්‍රීම් එක. ඉතින් ගාන කීයද? ගාන 650යි නේ. 650යි මේක මැජික් වගේ, ඒ කියන්නේ කාගිල්ස් අයිස්ක්‍රීම් එක 600 තිබ්බේ, මේක 50ක් වැඩි. මට රහයි. 50ක් වැඩි ඉඳලා කන එකේ ප්‍රශ්නයක් නෑ. ඒ. ඔව්, try කරලා බලන්න. 10න් කීයක් දෙද? 10න් මේකට නවය මාර්ක් විතර දෙයි. මම මේක මගේ ෆ්ලේවර් එක අනුව, මොකද මම මේ චොකලට් වලට ආසයි. සහ හයිලැන්ඩ් එකේ අයිස්ක්‍රීම් වලට මං කැමතියි. ඒ නිසා. ගිහිල්ලා එන්න.